වසර 2000ක් සම්ප්‍රාප්ත වීමේ ප්‍රීතියෙන් නිමිත්තෙන් ඔබ දෙපළට වසර 498ක නිදහසක් ලැබී තියෙනවා. දෙන්නම නිදහස් වෙලා ගෙදර යන්න සූදානම් වෙන්න. ආ කාගෙන් අහලාද ඔය තීන්දුව ගත්තේ? කවුද ඔය තීන්දුව දුන්නේ? Who gave the order? Who gave the order to dismiss? We don't go out. දැන් ආන්නේ නැතුව මෙයා අසාධාරණ තීන්දුවක් ගැනීම ප්‍රජාතන්ත්‍රවාදයට විරුද්ධයි. අපිට පුළුවන් තහනම් නියෝගයකින් මේක නවත්තන්න. This is a case for the ප්‍රජාතන්ත්‍රවාදී law. This is objection and injection. This the tropicalized countries and democracies. Tell you. ඔව් මට පුළුවන් මේ ගැන මේ ඉන්ජෙක්ෂන් ඕඩර් එකක් ගන්න. ඒ කියන්නේ තහනම් නියෝගයක් ගන්න මට පුළුවන්. අපි එළියට දාලා අපි ආ මිනිස්සු කරන්න එපා. එළියේ ඉන්න මිනිස්සු වගේ. අපි ඒකට විරුද්ධයි. You know, outside people are always very dangerous people like a dog, always like bite, bite. Yes, I know, I know. Yes, I know, I know. Yeah, don't take මිනිස්සු. Yes, dog is very good. Dog is I like. But no dog like bite, bite like dog. ඒ නම් නම් මන් දන්නේ නෑ. තමුසෙලාව නිදහස් කරලා තියෙන්නේ ඇමරිකාවේ ජනාධිපති බිල් ක්ලින්ටන් මැතිතුමා ඇතුළු රටවල් 48ක නායකයෝ කළ ඉල්ලීමක් අනුව. තමුසෙලාට තේරුණාද? ඔව්. බිල් ක්ලින්ටන් කිව්වා නම් ඉතින් කරන්න දෙයක් නෑ. එහෙනම් ඉතින් අපිට ෂුවර් එකට වහන්න සිද්ධ වෙනවා. ආන්න දැක්කද? පිට රට මිනිස්සු දන්නවා අපේ අගේ. අපේ රටේ මිනිස්සු දන්නේ අපේ අගේ. You see, පිට රට people knows අපේ අගේ. But our people don't know අපේ අගේ. එහෙමනම් අපි යමු. එනවා. ආ, right. Yeah, yeah. කොහෙද? ඇයි දැන් එන්න කිව්වේ? අපි දෙන්න අර විතරයි එන්න කිව්වේ. ඇත්තද? එතකොට මේ කට්ටිය? ඒගොල්ලන්ට බිල් ක්ලින්ටන් කියලා මොනවා හරි කරමු. ආ හොඳයි. එයාටම කියලා මොනවා හරි අපි කරන්න. ආ ඒක එහෙනම් ආ. රයිට්. ආ ඒක ආ.